සංවිධානය කිරීමට නියමිතයි. ආදරණීය සමූහ ගුරුවරුන් දෙදෙනා උපාලි ගුණරත්න, වර්න් ගුණරත්න, ඒ වගේම රංජිත් ගුණරත්න යන මැතිතුමන්ලා අප දෙකම නගරයේ සිට මෙම කටයුත්ත සංවිධානය කිරීමට ලබා දුන්නා වූ සහයෝගය මේ මොහොතේදී ඉතාම ආදරයෙන් ගෞරවයෙන් යුතුව පුංචියෙන් මතක් කර සිටින්නේ බොහොමත්ම ආඩම්බරයෙන් අපගේ ශාරද ස්වාමීන් වහන්සේ මේ කරන්නා වූ විපුලට අපි මේ මොහොතේදී අගය කළ යුතුයි. මුළු ප්‍රදේශයකම ජනතාව එකතු කරගෙන ඒකරාශී කරගෙන මේ සිතට ලබා දෙන්නා වූ අමා දම් ගඟ අපි මේ මොහොතේදී ඉතාමත් ගෞරවයෙන් මතක් කර සිටිනවා. අපිට මේ ප්‍රදේශය දැක්කහම, මේ අපූර්වත්වය දැක්කහම මතක් වෙනවා එදා ජේතවනාරාමයේදී අප මහා තථාගත ගෞතම බුදුරජාණන් වහන්සේ සිටින කාලයේදී මේ වගේම හරි අපූර්වට පේන්නට ඇති බොහෝ රජවරු, සිටුවරු, සිටු දුවරු, රාජකුමාරයන්, කුමාරිකාවන් එකතුව ඒ ගොඩනැගූ මේ මහා සංස්කෘතිය අද දිනේදී අප මහා අපගේ සාරද ස්වාමීන් වහන්සේ ප්‍රදේශයේ සිටින ව්‍යාපාරික ප්‍රජාව, ඒ වගේම සියලුම ප්‍රදේශවාසීන් එකතු කරගෙන මේ කරන්නා වූ මෙහෙවර උන්වහන්සේ මුළු රටට, ලෝකයට, ප්‍රදේශයට මේ පුංචි දරුවන්ගේ සිත් හදමින් ලබා දෙන්නා වූ ඒ එතනින්ම පෙරහැරට කනෙක්ට් කරලා දාමු. ප්‍රදේශයට කරන්නා වූ ඒ මහා මෙහෙවර මේ මොහොතේදී අපි ඉතාමත් අගය කොට සලකනවා. ගෞරවනීය පණ්ඩාරවෙල අමිතානන්ද ඒ යතිවරයාණන් වහන්සේ විසින් කළා වූ ඒ මහා මෙහෙවර කිසිම අඩුපාඩුවක් නොමැතිව ඊටත් වඩා මහා ඉහළින් කරන්නට රාජකීය පණ්ඩිත සංඝපති වැලිමඩ සාරද ස්වාමීන් වහන්සේ කරන්නා වූ මෙහෙවර අපි මේ මොහොතේදී අගය කොට සලකනවා. ඒ වගේම ශ්‍රී කල්‍යාණ ධර්මාශ්‍රමයේ අනිකුත් සියලුම ඒ ස්වාමීන් වහන්සේලා උන්වහන්සේට ලබා දෙන්නා වූ සහයෝගය උන්වහන්සේලාගේ කැපවීම මතයි මෙවැනි ගමනක් යන්නට මේ තරුණ පිරිස් ඒකරාශී කරගෙන මෙවැනි ගමනක් යන්නට උන්වහන්සේට ශක්තිය ධෛර්යය ලැබී තිබෙන්නේ. යොවුන් සිතට දහම් සිසිලස දෙමින් යොවුන් සිත් හදමින් මේ කරන්නා වූ මෙහෙවර අපි මේ මොහොතේදී නැවත නැවතත් අගය කොට.